මීඩියා අත්වැල YouTube channel එකට ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. මේ මීඩියා අත්වැල පාඩම් මාලාවේ 4 වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ sannivedanaya අර්ථකථනය කරන්නේ කොහොමද කියලා. sannivedanaya සරලමාර්ථය තොරතුරු හුවමාරු කර ගැනීමයි. අපි sannivedanaya විකාශනයේ වීඩියෝ එකෙන් කතා කළා වගේ sannivedanaya ආරම්භ වුණේ කවද්ද කියලා හරියටම කියන්න බෑ. එහෙත් මිහිමත පළමු මිනිස් ජීවියාගේ ආරම්භයත් එක්කම මානව sannivedanaya ආරම්භ වුණා කියලා කියන්න පුළුවන්. ඒ විදිහට බැලුවොත් මානව sannivedanaya මානව සමාජ සම්භවය තරම්ම පැරණි. sannivedanaya කියන්නේ අපේ දෛනික ජීවිතය හා සම්බන්ධ දෙයක්. sannivedanaya නැතුව අපිට කිසි දෙයක් කරන්න බෑ. මොකද මිනිස්සු විදිහට හිතන්න පවා අපිට sannivedanaya ඕන කරනවා. කියවන්න, ලියන්න, ස්පර්ශ කරන්න, ආග්‍රහණය කරන්න, කතා කරන්න, විඳින්න, විනෝද වෙන්න, ඒ හැම දෙයකටම sannivedanaya ඍජුවම හෝ වක්‍රව අපට ඕන වෙනවා. මිනිස්සු විදිහට අපි හැමෝම කැමති තනියම ඉන්න නෙවෙයි, සාමූහිකව ඉන්න. ඒ නිසා අපි අනිත් අයත් එක්ක සම්බන්ධකම් ඇති කරගද්දී sannivedanaya පාවිච්චි කරන්න ඕනමයි. sannivedanaya බිඳ වැටුනොත් ඒ සම්බන්ධතා ඔක්කොම ව්‍යාකූල වෙනවා. ඒ නිසා පුද්ගල හා සමාජ සම්බන්ධතාවල පදනම sannivedanayයි කියන්න පුළුවන්. අපි යහපත් sannivedanayak පවත්ව ගන්නවා නම් ගොඩාක් පුද්ගල හා සමාජ ගැටලු අඩු කරගන්න අපිට පුළුවන්. උදාහරණයකට පවුලක් තුළ හොඳ අදහස් හුවමාරුවක් තියෙනවා නම් ඒ පවුලේ ගැටලු අඩුයි කියන්න පුළුවන්. එහෙනම් පැහැදිලි sannivedanaya කියන්නේ පුද්ගල සම්බන්ධතා ඇති කරගන්න උදව් වෙන දෙයක් විතරක් නෙමෙයි, ඇති කරගත්ත සම්බන්ධතා හොඳින් පවත්වාගෙන යන්නත් උදව් වෙන දෙයක් කියලා. දමිළ බසින් sannivedanaya හඳුන්වන තොඩර්පාඩල් කියන වචනේ තේරුමත් සම්බන්ධතා පැවැත්වීමේ ක්‍රියාවලියයි කියන එකයි. ඉංග්‍රීසි භාෂාවෙන් sannivedanaya හඳුන්වන communication කියන වචනය හැදුන හැටි ඔයාලා දැනගෙන හිටියද? ඒක හැදිලා තියෙන්නේ communis කියන වාක් මූලයෙන්. common කියන්නේ පොදුනේ. ලතින් භාෂාවෙන් munis කියන්නේ යමක් කරන්න. common plus munis communis. පොදු ධන යමක් කරන්නා, යමක් පොදු බවට පත් කරන්නා කියන්න පුළුවන්. ඒ විදිහට communis කියන එකේ තේරුම යමක් පොදු බවට පත් කිරීමයි. කෙනෙක් තමන්ගේ හිතේ ඇතිවෙන සිතුවිල්ලක් තවත් කෙනෙකුට කිව්වහම ඒ දෙන්නම එකම සිතුවිල්ලක හිමිකරුව වෙනවා. ඒ විදිහට ලතින් වාක් මූලයේ අදහසට අනුව sannivedanaya කියන්නේ පොදු බවට පත් කිරීමයි කියන එක නිවැරදි. sannivedanaya කියන වචනේ පෘථූල අදහස තමයි දැනගත් දේ දැනගැනීමට සැලැස්වීම. හරියට මන් දැනගත්ත දේවල් ඔයාලට දැනගන්න සලස්වනවා වගේ. අපේ සිංහල භාෂාවේ sannivedanaya කියන වචනේ තේරුමත් මනවින් දැනුම් දීමයි කියන එකයි. මේ විදිහට අර්ථ දක්වන sannivedanaya කරන්න, ඒ කියන්නේ තොරතුරු ලබා දෙන්නත්, තොරතුරු ලබා ගන්නත් අපිට උදව් වෙන්නේ අපේ පංචේන්ද්‍රයයි. ඇස, කන, නාසය, දිව, සම නැත්නම් ශරීරය කියන මේ පංචේන්ද්‍රයන් sannivedanaya සඳහා අපට ගොඩාක් උදව් කරනවා. දෘශ්‍ය මාධ්‍ය විදිහට ක්‍රියා කරන අපේ ඇස් වලින් අපිට පුළුවන් අපි ආවට තියෙන දේවල් හොඳින් නිරීක්ෂණය කරන්න.
ඒ විතරක් නෙමෙයි අපිට පුළුවන් අපේ ඇස් වලින් අපේ හැඟීම් sannivedanaya කරන්න. ශ්‍රව්‍ය මාධ්‍ය විදිහට ක්‍රියා කරන කන් වලින් අපිට පුළුවන් අපි අවට තියෙන ශබ්ද ග්‍රහණය කරගන්න. ඒ වගේම හොඳ සවන් දෙන්නෙක් වෙන එකෙන් හොඳ ශ්‍රාවකයෙක් වෙන එකෙන් අපිට පුළුවන් අපි අනිත් අය කෙරෙහි සැලකිල්ලක් දක්වන කෙනෙක් කියලා sannivedanaya කරන්න. ආග්‍රහණ මාධ්‍ය විදිහට ක්‍රියා කරන අපේ නාසයත් sannivedanayට ඍජුවම හා වක්‍රව උදව් කරනවා කියන්න පුළුවන්. රස මාධ්‍ය විදිහට ක්‍රියා කරන දිවෙන් අපිට පුළුවන් විවිධ රස වර්ග හඳුනා ගන්න. ඒ විතරක් නෙමෙයි දිව පාවිච්චි කරලා අපිට අනිත් අයත් එක්ක භාෂාව හසුරලා කතා කරන්නත් පුළුවන්. ඒ වගේම ස්පර්ශීය මාධ්‍ය විදිහට ක්‍රියා කරන ශරීරය සහ සමයොදාගෙන අපිට පුළුවන් දෙයක් මෘදුද රළුද කියලා දැනගන්න. ඒ වගේම ශරීරයේ යොදාගෙන අතපය යොදාගෙන අපිට පුළුවන් හස්ත සංඥා සංඥා භාෂාව වගේ දේවල් වලින් අනිත් අයත් එක්ක sannivedanaya කරන්න. එනම් පැහැදිලි අපේ පංචේන්ද්‍රයන් අපිට සාමාන්‍ය sannivedanayට ඒ කියන්නේ තොරතුරු ලබා දෙන්නත් තොරතුරු ලබා ගන්නත් ගොඩක් උදව් වෙනවා කියලා. ඒත් මිනිසා පංචේන්ද්‍රයන්ගෙන් සිදුවන සාමාන්‍ය sannivedanයෙන් සෑහීමට පත්ුනේ නැහැ. ඔවුන් භාෂාව නිර්මාණය කරගත්තා. භාෂාව නිර්මාණය කරගත්තට පස්සේ එයාලගේ හිතවල තිබ්බ සංකීර්ණ අදහස් සංකල්ප ගැන තොරතුරු හුවමාරු කරගන්න පුළුවන් වුණා. ඒ වගේම එයාලගේ තිබ්බ දැනුමත් වැඩි වුණා. මිනිසා ලේඛනය ආරම්භ කරාට පස්සේ ඒ දැනුම සහ තොරතුරු ගබඩා කරලා කල් තියාගන්නත් පුළුවන් වුණා. sannivedana තාක්ෂණය දියුණු වීමේ ප්‍රතිඵලයක් විදිහට ඉක්මනින් තොරතුරු හුවමාරු කරගන්න මිනිසාට පුළුවන් වුණා. ජනමාධ්‍ය ආගමනයෙන් තොරතුරු රාශියක් විශාල පිරිසකට එකවර ඉක්මනින් ලබා දෙන්න පුළුවන් වුණා. ඒ නිසා අද වෙනකොට sannivedanයට නව අර්ථකථනයක් ලැබිලා තියෙනවා කියන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙත් හම්බෙමු. ඒ වීඩියෝ එක ආපු ගමන් දැනගන්න පහළ තියෙන රතු පාට subscribe button එක ඔබලා bell icon එකත් click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාලගේ යාළුවොත් එක්ක share කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහසුත් පහලින් comment කරන්න. ආයිබෝවන්.